ganan, hina balala laksa ganan, perum purala koti ganan, hamba karala hitiyata rajavi, gata sapatin vehesa vela, hita satutin miyalu vela. Kamarwal jeevit unu sumak nativa koti patiyo duk vindinawa kamar athule kamarwal jeevit unu sumak nativa koti patiyo duk vindinawa kamar athule प्रश्न नरकड़ी
හරි හරි මේ මේ ආ මේ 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 මට තිබහා යෝයි මේ වතුරයක් අරන් එනවාකෝ හරි ගේන්න මොකද්ද කියාගෙන ආවේ කියන්නේ කියාගෙන ආවේ තමුසෙට නෙමෙයි නෝයි වතුර එකක් ගේනවාකෝ අර මන්ත්‍රියගේ ගෝලයා ඔය ඉතින් ඌ මාව දන්නවා බං අද මාවුගේ මූණටම හම්බුණා ඌමගේ නමක් දන්නවා මෙහෙ ඉන්නේ කියලා දන්නවා අපට සිරි මල්ලියා දැන් මොකද කරන්නේ අපි මන්ට යමන් ඉක්මන් කරපන් අයිය එච්චර ඉක්මන් කරගෙන නෑ මල්ලියා ඌ දැන්ටමත් කෝල් එක දීලා ඇති දැන් ධර්මන්ගේ සෙට් එක එනවා ඇති හරි උන් ආවොත් ඉස්සෙල්ලා මෙන්න කොතෙන්ටද මෙතෙන්ට මට උඩ යමන් කොහෙද දුවන්නේ වතුර කැපාද කොහෙද දුවනවද මන් දන්නේ मोरा නෑ මොකුත් නෑ මොකක් නැත්තම් මොකෝ හැකේක ගන්නේ නෑ මම බැලුවේ තමුතුගේ මේ සැලුම් කෙරුවාව ගැන හරි හරි මගේ කෙරුවාව ගැන තමුසේ මොනවද දැක්කේ කියනවාකෝ නෑ ඉතින් වෙලාවකට ගෝලයා හාම් පුතාට මේකප් දානවා තා වෙලාවකට හාම් පුතා ගෝලයාට මේකප් දානවා මේ පියතිස්ස නිකන් කාලේ කකා හැකේක ගගයි නැතුව ගිහිල්ලා මට හොඳ කස්ටමර්ස්ලා ටිකක් හොයන් එනවාකෝ හරි ඉතින් තමුතේ කස්ටමර්ලා හොයලා දෙන්න පුළුවන් අඩු ගානේ මට කොමිෂන් එකක්වත් හම්බ වෙනවා නෑ හරි හරි මං තමුසෙට 120ක කොමිෂන් එකක් දෙන්න. මොකද කියන්නේ? ආ එමනම් ඉතින් try කරලා බලන්න. හරි නංගි. හරි. ලස්සනයිද? ලස්සනයි ලස්සනයි. ලස්සනයි දිවෙ නෙවෙයි නැත්තම්. හැබැයි වැතර දෙමින්ද බා. මයි යන්නම් අක්කේ. හැබැයි නංගි, ඔයා අද නම් යන්නේ ක්ලාස් නෙමෙයි. නෑ නෑ, මේ ක්ලාස් තමයි. ඔන්න උඹීති මට බොරු කරන්න හදනවනේ. තේරුණා තේරුණා. මටත් තේරුනේ දැන් තමයි. කොහටද දන්නේ තේරුනේ? නෑ දැන් අපේ සුදු උනත් ඉතින් වැඩිපුර පුසුඹක ගහ යනවා නම් ඒ යන්නේ අසාමාන්‍ය ගමන. මොනවද දන්නේ මං යන අසාමාන්‍ය ගමන? ඒක මං දන්නේ නෑ ඉතින්. මංගේ මට තේරෙන දේ තමුසේ තමුසේ දැකලා තියෙනවද මං අසාමාන්‍ය ගමන් යනවා ඇත්තම නංගි පිස්තෝලයක් තිබුණා නම් මේ මිනිහට මම අක්කේ මම යන්න නෑ නංගි බලන්න මේ මිනිහා කියන අලු කුත්තේරු කතා මං යන්න හරිද මේ පියතිස්ස නෝ දන්නේ ඉන්න මේ ළමයා කවුද මේ පියතිස්ස අංකල් මේ කවුද ඇවිල්ලා මේ ළමයාගේ නම මොකද්ද अंजलि अयो तमस मतक नहत्या वायस वेरद मंगी थी नंग की कथाकरा नम की कथाकरा मंगे ना गील गील नंगी महत्यावे अपे मंत्री तुम वेड़क पे वेड़े अमत गुणा मंगी कल इन्ना Thank you.
सर सर कॉल लेगा कागिन आप यारी सी लगाते हैं आनो आवश्यक ना प्रतिपल ये दिखे ला हेलो सर आनो आवश्यक प्रतिपल ये दिखे ला ऐसे सर आवश्यक प्रतिपल ये लो तो नांगो का एक आता ही विश्वास करना तो को हेलो हेलो सर हेलो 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 कोई सर नहीं हेलो ये मुकद बंदे अभी कराने मल्लिया अपट में सेरम अतरी अतरी इकने वत्ति अंड विड़ो हरी हरी बांगी को मतलब वत्ते अन्न इटे वत्ंगी आई के लिए प्रश्न बिशुंद अर डिंक मल्लिया वेस मारकर गम्मू नंग मारकर गम्मू मम अरुणी नंगी आगे वेसुद बलागण धोनी आगे वेसुद बलागण मुकद मुकद अरुणी नंगी आगे वेस मुकद अरे अरे मे दम मेतन तीन प्रश्न एक वे मेतन तीन कोमद अरुण बेरे एकतम मेतन तीन प्रश्न प्रश्न गोडे मे हरी ධර්මන්ව එහෙම හිතන හිතන විදියට මරන්න පුළුවන් නම් ගොඩක් ඌව මරලා එහෙම කරන්න බැරි එක මම මෙතන තියෙන ප්‍රශ්නේ හරි දැන් අපිට තියෙන්නේ ඌ එනවනම් ඇවිත් කියන එක විතරනේ දැනට එච්චරයි ඉස්සරහට වෙන්න ඕන දේවල් මම කියන්නම් නංගියමි උයත් අරියට අර උරුලෑව වගේ යන්න යන්න තන ගඳ ගස්සනවා अने में मंगा सब गांधा खना मंकरे यार डिंका टक कॉल लेगा गातू एक एक न्यू आउटगी मैं दंग मुकाद डिंका के ताते मंग मैं कुले कारे डे दाल एंडा डिंका मरे तार्जने कर आये पैंत बालाते बात तेंडे पाके अने में ये आपीटा तार्जने कर लनी तीन ने अने मोना माला कारु में आते बाम मैं जीविते मैं किबुलट दीवन नैमल्य
මොකද කිඹුලට දිවක් නැහැ නැහැ කිඹුලට දිවක් නැහැ දිවක් අනේ පලයන් බයි යන්න අ මොනාද ඔට්ටු මොනාද කිඹුලට දිවක් නැහැ අ මොකද ඔට්ටුව අංජලි මේ කිඹුලට දිවක් නැද්ද දැන් කිඹුලගේ දිවද මෙතන තියෙන ප්‍රශ්නේ නැ නැති මූ කියනවනේ දිවක් නැහැ කියලා නෑ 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 කිඹුලට දිවක් තියෙනවා මේ මේම පට්ට දිග දිවක් තියෙන හරි ලස්සනයි ආ දිවක් තියෙනවා හරිනේ දැන් සනීපයි ප්‍රශ්න ඉවරයිනේ ඔන්න ඕකනේ ඕකනේ ඉතින් බොම්බෝ ඔය වගේම තමයි ඔය කිඹුලගේ දිව ගැන බොරු කියනවා වගේම තමයි මගේ සල්ලි ගැනත් බොරු කියන්නේ සල්ලි ගත්තේ නැහැ කියලා මී ආයෙත් ඇදලා ගත්තනේ මේ සල්ලි කේස් එක අනේ මල්ලියා මම ඕන දේවල් එක දියුරන්නම් මම ඔය සල්ලි ගත්තේ නැහැ මම දන්නේ නැහැ ඒක නැති වෙලා බං මොකක්ද අනේ ඔයාලගේ සල්ලි කතාව මොකද දැන්වත් නවත්තන්නකෝ නෑ නවත්තන්නේ නෑ මම මේ කතාව මගේ සල්ලි ටික මට හම් වෙනකම් මම මේ කතාව නවත්තන්නේ නෑ නවත්තන්නේ නෑමයි හරි උඹ කියපන් උඩ පැන පැන කියපන් නට නට කියපන් ඕන විදිහකට කියපන් කිව්ව නාන ලාරා උඩින් ගියත් මට එකයි බිමින් ගියත් එකයි උඩ මටෝන මිනිහව අල්ලගන්න එක මගේ වැඩ. එක එක කාට වැඩක් නැහැ නේ. එක එකා කියන්නේ කාටද? යකෝ මම රංජිගේ අම්මා. ඉතින් මට වැඩක් තියෙනවා. නේ. ගිහින් උගෙන් අහගන්න මන් දු උවල්ලගත්තේ උද මාවල්ලගත්තේ කියලා. අනේ ඇත්තට? ඔබ මහලොකු ඩයනා කුමාරිනේ අල්ලගන්න. ඔව් මං ඩයනා කුමාරි තමයි. කාට නැත මම මට ඩයනා කුමාරි තමයි. ඒක ඉතින් ඔය හොර අරක්කු පෙරන කුමාරියන්ට තේරෙන්නේ නැහැ. හොර අරක්කු පෙරන? අරුණියෝ මේ මං උඹට මේ කතාව 3-4 වතාවක් මෙතනදිම කියලා තියෙනවා. කරුණා කරලා අපේ කොල්ලට උගේ පාඩු ඉන්න දීපන්. ඕ. උඹ මට 3-4 වතාවක් ওই කතාව කිව්ව තමයි. එතකොට මං උඹට දීපු උත්තරේ තමයි උඹ ওই නල්ල මලේ කොල්ල වල්ලගෙන මට කැක්කුමක් නැහැ. හැබැයි මං උඹට දැන් දෙන උත්තරේ ඒකනේ. මොකද්ද උඹ කියන්නේ? මං උඹේ පුතාව බඳිනවා. බැලලා මේ ළඟදී උඹේ ගෙදරට ඇවිල්ලා උඹට දන කාණුවට. දෙන්නවා උඹට මම නෙමෙයි කවලක්කේ. අතපය උස්සන් ඉන්න එපා හොඳේ. මට ඕන පුළුවන් උඹේ ඔළුවේ දැම්ම ගහලා මරලා දාන්න. හැබැයි මං එහෙම කරන්නේ නැහැ. උඹ මගේ නිලගේ අම්මා හින්දා. කවදා ඉඳන් ඌ මිනිහා වුණේ උඹට? මම මේව වෙලාවට කලාවට කියන්නම්. එතකම් අහගන්න දෙයක් තියෙනවා පුතාගේ අහගන්න එකයි ඇත්තේ. මේ අරුණියෝ මේ හිතේ තියෙන දේවල් සිද්ධ වෙන්නේ මගේ පණ තියෙනකන් තේරුණාද උඹට? පණ? උඹට දැන්ටවත් පණ තියෙනවද? එවිත ගන්න පණ නැති නාගේ මල සමනේ ඊළඟට මා මතු කරවද්ද තෝ කිව්වේ? ඔයගොල්ලෝ බය වෙන්න එපා. මං ඉක්මනට මේ ටික විසඳනවා. අපි පොලිසියට ගිහින් ඌ ඉන්න තැනයි ඌ ගැන විස්තර ටිකයි කියමු. අර අර ෆොටෝ ටිකක් දෙමු. ඔයා ගාව ධර්මන් ගැන තියෙන ඔක්කොම විස්තර ටික කියමු. මුව කර ළඟටම අල්ලගන්න තව විස්තර මං ගාව තියෙනවා. ඉතින් මරුනේ. ඉතින් ඒ ටිකක් දීලා මේක අපි ඉවරයක් කරලා දාමුකෝ. නෑ ලාරා. මේක එහෙම ඉවර කරන්න බෑ. දැන් ධර්මන් කොහොමද හිරෙන් පෑන්නේ? උගේ ගෝලියෝ ටික එළි ඉඳලා ගේම් එක ලස්සනට ප්ලේ කරා. ධර්මන් මොකද කරේ ඒක ඇතුළේ ඉඳගෙන හොඳට ප්ලෑන් කරා. අපිට වෙන්නෙත් ඒක. මේක හැම නීතියම විසඳන්න බෑ ලාරා. මේක විසඳන්න ඕන අවනීතිය. හරි වුණත් වැරදි වුණත් මට තියෙන ඔප්ෂන් එක ඒක. මට මන් දැන් මාර බයයි. අර බුලට් එක පොඩ්ඩක් එහෙම වුණා නම් එහෙම අද මට මොනව වෙයිද? නෝ බය වෙන්න එපා. අපිට තව වැඩි දවසක් නෑ. මේ ඔක්කොම විසඳේ. විසඳේ? බම්බුව තමයි. අනේ මාව විශ්වාස කරන්න. ප්ලීස්. මොටයි කරදරයක් කරන්න නැහැ මට ඔය ගොඩක් වටිනවා
රන්ජියා නැති කලේ අභිෂේක ගැන මට තියෙන අන්තිම මතකෙ. එතන රුපියල් ලක්ෂ 100ක්. මොකද මම මේ රුසියාවයි ඇමරිකාවයි යුද්ධ පටන් ගත්තා. මම ඒ දෙක මැද්දට මැදි වුණා.